ආයිබෝවන් ජීවිතය සහ පාඩම් පොත යා කරන පන්තියක් නැති අමුතු ඉස්කෝලේ ITN ටෙලිවිෂන් ඉස්කෝලේ හැඩ සහ වැඩ ගැන පාඩමක් අපි පටන් ගත්තා. ඒ පාඩමේ තවත් පියවරක් මා මුලින්ම අපේ ගුරු මණ්ඩලය හඳුන්වා දෙන්නම්. අපේ ආරාධනෙන් අද ටෙලිවිෂන් ඉස්කෝලේ සහභාගී වෙනවා රාජ්‍ය සම්මාන දිනු කංචුක නිර්මාණ ශිල්පී ප්‍රවීණ චිත්‍ර ශිල්පී පුවත්පත් කලාවේදී ශාන්තක හේරත් ගුරුතුමා ආයිබෝවන් ගෞරවණීයව පිළිගන්නවා. අපේ ප්‍රකට ජීවිද්‍යා ගුරුතුමා තිස්ස ජනාය ගුරුතුමා ආයිබෝවන් ගෞරවණීයව පිළිගන්නවා. තිස්ස මහත්තයා ආයිබෝවන් කිව්වේ මං කියන විදියට නෙමෙයිනේ ටිකක් අත් දෙක මේ වගේ තිබුණේ අත් දෙක බැඳගෙන ඉන්නව නේද දැන් තිස්ස මහත්තයාට නහයක් තියෙනවනේ මගේ නහය වගේ නෙමෙයි ටික පොඩ්ඩක් වෙනස් කන් දෙකක් තියෙනවා හොඳ කන් දෙකක් මගේ කන් දෙක වගේ නෙමෙයිනේ බලපන් වෙනසක් තියෙනව නේද අපි හැබැයි මිනිස්සු හැටියට එකයි අපේ හැඩේ පොඩ්ඩක් වෙනස්නේ මොකද අපේ මිනිස්සෙයින්ගේ මේ පුජ්‍යලයෙන් පුජ්‍යලයට හැඩතල වෙනස් වෙනවා. දැන් අපේ මූණේ හැඩතලය ගත්තොතින් එහෙම අපි සාමාන්‍යයෙන් අර කියන්නේ ඩයල් එක කියලා. විවිධ ඩයල්. එතකොට එහෙම වෙන්නේ ඇයි ඇත්තටම? මේකට බලපාන ප්‍රධාන සාධකය තමයි අපේ මේ මුහුණේ තියෙන අස්ති තියෙනවා. දැන් අපි මේ වගේ අපේ හිස් කබල ගත්තොතින් එහෙම මේ හිස් කබල ගත්තොත් මේ හිස් කබලේ අපි කියන්නේ මෙන්න මේ ටිකට කියන්නේ මේ උඩ තියෙන ටික ගත්තොත් අපි කියනවා ඒවට කපාල අස්ති කියලා. මෙන්න මේ ටික ගත්තොත් මේ ටිකට කියනවා වක්ත්‍ර අස්ති කියලා. වක්ත්‍ර අස්ති කියලා කියන්නේ facial bones. වක්ත්‍ර කියන එකෙන් අදහස් කරන්නේ වත එහෙම නැත්නම් මුහුණ කියන. නැත්නම් සාමාන්‍ය සරල භාෂාවෙන් කිව්වොත් අපි කියනවා මේ ටික තමයි මේ මුහුණ සාධන අස්ති ටික කියලා. එතකොට මේ තියෙන්නේ අක්ෂිකූප. එතකොට ඔබ දන්නවා මේ තියෙන්නේ උඩුතල්ල හදන ප්‍රදේශය. මෙතන තියෙනවා යුග අස්ති කියන ඒවා. මේ තියෙන්නේ යටිහණු හදන අස්තිය. මේවා හැමෝටම මේ අස්ති ටික තිබුණට ඒ අස්තිවල ඇන්ගල් එක නැත්නම් අපි කියන්නේ කෝණය ඊට පස්සේ මේවායේ ප්‍රමාණය ඒවා වෙනස් වීම මත තමයි එක එක්කෙනාගේ මේ මූණ එහෙම නැත්නම් අර මං ඉස්සෙල්ලා කිව්වේ ඩයල් එක වෙනස් වෙන්නේ මෙන්න මේ අස්තිවල පිහිටීම මත. ඒ හින්දා පොදුවේ මානවයන්ගේ ඔක්කොගේම මේ වගේ තමයි. නමුත් පොඩි වෙනස්කම් මේ අස්තිවල ඇති වෙන්න පුළුවන්. ඒ අනුව තමයි එක එක්කෙනාගේ මුහුණේ හැඩය වෙනස් වෙන්නේ. ඊළඟට ඔබ දකිනවා මේ මිනිසාගේ හිස් කබලේ හැඩය ගත්තොත් මේ හිස් කබලේ හරීම සුමට හැඩයක් නේ තියෙන්නේ. එතකොට ඔබ හිතනවා මේ විදිහට අනිකුත් සත්තු ගත්තොත් වඳුරා රිලවා ගෝරිල්ලා එතකොට ඒගොල්ලන්ගේ හිස් කබලත් මේ විදිහටම මේ වගේ රවුම් බෝල හැඩයක් තියනවාද? බොහෝ වෙලාවට අපි බැලුවොත් එහෙම මේ රවුම් හැඩය දකින්න ලැබෙන්නේ නැහැ අනිකුත් සත්තුන්ගේ. එතකොට මේ දැන් ඔබ දකින්නේ ගෝරිල්ලෙක්ගේ හිස් කබල. බලන්න ගෝරිල්ලගේ හිස් කබලේ අර අපි දැක්ක රවුම් හැඩේ තියනවාද කියලා උඩ නිකම් පොරවකින් කෙටුවා වගේ ස්වභාවයක් නේ තියෙන්නේ උඩ. එතකොට ඇයි එහෙම හැඩයක් ආවේ? දැන් මේ අපේ මානවයාගේ බලන්නකෝ හරිම සුමට රවුම් හැඩයක් නේ තියෙන්නේ. එතකොට මේ හැඩය එන්න බලපාලා තියෙන ප්‍රධාන හේතුව තමයි අපි දෙපා වලින් සංචරණය කරන්නේ. අපි කකුල් දෙකෙන් හිටගෙන ඉන්නේ. දැන් අර අනිත් සත්තු යන්නේ කකුල් හතරෙන්. එතකොට ඒගොල්ලන්ගේ හොම්බ මෙහෙම එළියට තියෙන්නේ. අනිත් අතට ඒගොල්ලන්ගේ මේ හිස් කබලේ මේ හිස් කබල රඳා පවතින්නේ මෙහෙම කෂේරුව මතනේ මෙහෙම. මෙන්න මෙහෙම කෂේරුව ඔහම තියෙන්නේ. අර අනිකුත් සත්වයින්ගේ මේ කෂේරුව පිහිටන්නේ මෙන්න මේ හරියට වෙන්න මේ පැත්තට වෙන්න. එතකොට හිස් කබල ඉස්සරහට තල්ලු වෙලා තියෙන්නේ. එතකොට හිස් කබල බෙල්ල පැත්තට බැඳලා තියාගන්න ගොඩක් පේශි ඕනි. ඒ පේශි හයි වෙන්න මේවය දාර සහ පෘෂ්ඨ ඕනි. වැටි වගේ ඒවා. ඒ නිසා තමයි එහෙම හැඩයක් ඇවිල්ලා තියෙන්නේ. මිනිසාගේ හිස් කබල ගාන්ට මෙහෙම කෂේරුව මත මෙන්න මෙහෙම සමතුලිත වෙලා තියෙනවා. මේ පැත්තටයි මේ පැත්තටයි බර සමානව පිහිටලා තියෙන්නේ. එතකොට කෂේරුව මත හිස් කබල මෙහෙම සමතුලිතව තියෙන හින්දා ගොඩාක් බෙල්ලට දාලා පේශි හිස් කබල රඳවා ගන්න අවශ්‍ය නැහැ. හිස් කබල සන්තුලනය වෙලා තියෙන නිසා. අන්න ඒක නිසා තමයි මෙහෙම දාර සහ මියර වලින් තොරව රවුම් ගෝලාකාර හැඩයක් ඇවිල්ලා තියෙන්නේ. ඒකෙන් වෙච්ච තව වාසියකුත් තියෙනවා. ඒ තමයි මේක ඇතුලේ තියෙන පරිමාව ලොකුයි. ඒ නිසා
ලොකු මොලයක් දරා ගැනීමේ හැකියාවකුත් මේ හිස් කබලේ හැඩය නිසා ඇවිල්ලා තියෙනවා. බලන්නකෝ හිස් කබලේ තියෙන හැඩය. හිස් කබලේ හැඩය ගත්තත් එක එක්කෙනාගේ තියෙන්නේ එක එක විදිහේ හැඩය. ඒ අතරින් මානවයාගේ හිස් කබලේ හැඩය සුවිශේෂ වෙනවා. ශාන්ත කේරත් මහත්තයා දැන් තිස්ස මහත්තයා ඒ කියපු හැම කාරණාවක්ම මොනම ආකාරයකින්වත් කිසි කෙනෙකුට අභියෝගයට ලක් කරන්න බෑ. හැබැයි ඔහු දකිනවට වඩා වෙනස් ආකාරයකින් මේ කරුණු දිහා නිර්මාණ ශිල්පියෙක් විදිහට, කලාකාරයෙක් විදිහට, මූර්ති ශිල්පියෙක් විදිහට අපිට දකින්න වෙනත් මානයක් විවෘත කරලා දෙනවා. උදාහරණයකට දැන් අපිට කියවුණා සත්තුන්ගේ ඇට සැකිල්ල හෝ නිර්මාණය වීමේදී කොහොමද එවැනි දෙයක් සිදුවනේ, සිදුවන්න හේතුව මොකක්ද කියලා. දැන් මානව රූපය ගත්තහමත් ස්ත්‍රියගේ රූපය සහ පුරුෂයෙක්ගේ රූපය අතරත් විවිධ වෙනස්කම් තියෙනවා. එතකොට අර මම කියපු මුල් යුගයේ හිටපු ඩා වින්සිලා, මයිකල් ආන්ජලෝලා වගේ නිර්මාණ ශිල්පියෝ අර ස්වභාවය ඒ විදිහට මාඳින්න උත්සාහ කරපු යුගයක මොඩල් එකක් ළඟ තියාගෙන මේ පරීක්ෂණ, මේ අත්හදා බැලීම් කරලා තියෙනවා. ඔවුන් උත්සාහ කරේ ඉතා නිවැරදිව ඇහැට දකින්න තියෙන දේ ඒ දකින්න පුළුවන් ආකාරයට ඇඳීම සඳහා අභ්‍යාසය දෙන්න. දැන් අපේ ආසියානු රටවලත් මේ අභ්‍යාසය වෙනත් ආකාරයක ලාලිත්‍යමය ගුණයක් මිශ්‍ර කරගෙන කෙරිලා තියෙනවා. දැන් අපි අර මුලදිත් කතා කරා ලතාව, කාන්තාව ලතාවකට රිද්මයකට අනුගත වෙමින් තමයි ආසියානු රට කලාකාරයෝ තමුන්ගේ නිර්මාණ බිහි කරලා තියෙන්නේ. හරි? එතකොට කිසියම් රිද්මයක් දැන් අපේ සිහිගිරි චිත්‍රවල එහෙම ගත්තාම කිසියම් රිද්මානුකූල බව කාන්තාවට ලබා දීලා තියෙනවා. ඔවුන්ගේ ඇඟිලි, ඇඟ, කවියෝ මේක නිර්මාණය කරලා තියෙන්නේ එහෙමයි. පුරුෂයාගෙත් ඒ හා සමානයි අර ඔහුගේ පෞරුෂය, ඔහුගේ ශක්තිය ගොඩනැගෙන ආකාරයට තමයි ඒ නිර්මාණ බිහි වෙන්නේ. එතකොට බටහිර කලාවේදී අපි මොඩල් එකක්, ඒ කියන්නේ උදාහරණයක් ළඟ තියාගෙන නිර්මාණය කරද්දී අර ඇහැට පේන දේ ඒ ආකාරයෙන් සුමට බව, එතකොට රිද්මයානුකූල භාවය, මේ වගේ තියෙන නැමි, මේ වගේ තියෙන හරස් කඩවල්, එයින් කියවන ප්‍රකාශනය, මේ දේවල් ඇඳීම සඳහා විශාල උත්සාහයක්, මහන්සියක් දරලා තියෙනවා. මූර්ති කලාවේදීත් ඒ අධ්‍යයනය හරහා ඔවුන් විශාල ප්‍රයත්නයක් දරලා ඔවුන්ගේ හැකියාව, වැඩ ශක්තිය දියුණු කරලා තියෙනවා. මේක එක් යුගයකදී කාර්මික විප්ලවයෙන් පස්සේ වර්ණය වැඩි දියුණු කරගන්න පුළුවන් වුණු කාලෙදී එක එක යුග බිහි වෙලා තියෙනවා. මේ ආලෝකානුවාදය එහෙම බිහි වෙන කාලේ වෙනකොට ඇහැට පේන දේ ඉක්මෝලා ගිහිල්ලා මනසට පේන දේ කලාවත් එක්ක එකතු කරගන්නේ කොහොමද කියන එක. දැන් තිස්සස කතා කරපු මේ රූපය, මේ ඇට සැකිල්ල, ඒ ඇට සැකිල්ලත් එක්ක ගොඩනැගෙන මිනිස්යාගේ චරිතය. දැන් අපි උදාහරණයකට ගත්තොත් අපි රස විඳිනවා ඒ මිනිස්යාගේ, අපි කියනවා එක්කෙනෙක් එක වගේ නෙවෙයි, විවිධයි කියලා. එතකොට ඒ විවිධ මිනිස්සු අතරේ විවිධ හැඟීම් ඒ මිනිසුන්ට ඇති වෙනවා. සමහර අයට තරහක් ඇති වෙනවා. සමහර අයට බයක් ඇති වෙනවා. සමහර කෙනෙක්
වංචා සහගතව කටයුතු කරන්න යනවා. සමහර එකෙක් දුක සහිත හැඟීමක් ඇති වෙනවා. මේ හැඟීම ඔහු සමග ඉන්න අනිත් කෙනෙකුට දැනෙන්නේ කොහොමද? ඒක කරන්න අර මිනිහාගෙන් කොටසක් අරගෙන රසායනාගාර පරීක්ෂණයක් කරලා ඒක ලබා ගන්නවද? එහෙම නැත්නම් පුරුදු පුහුණු වෙච්චි මනසකින් ඇසුර වැඩි දියුණු කීම නිසා tamun ඉදිරියේ ඉන්න කෙනා කෝපයෙන් ඉන්නවා. tamun ඉදිරියේ ඉන්න කෙනා දුකින් ඉන්නවා. tamun ඉදිරියේ ඉන්න කෙනා බිය වෙලා ඉන්නවා කියන හැඟීම කොහොමද ජනනය කරගන්නේ? ඒ හැඟීම කලාකාරයෙක් නිර්මාණ ශිල්පියෙක් විදිහට කොහොමද ප්‍රතිනිර්මාණය කරලා අර නිර්මාණයේ රස විඳින්නාගේ මනසට ඔහුගේ රස වින්දනය සඳහා ඉදිරිපත් කරන්නේ කොහොමද? මෙන්න කලාවේ වෙනස. ද ශාන්තකේ හේරත් මහත්තයා කතාබහ හොඳ තැනකට අරගෙන ආවා. දැන් හැංගීම් ගැන කිව්වනේ. හැංගීම් වල හැඩයක් පේන්නේ නැහැ නේ තිස්ස මහත්තයා නේද? හැංගීම් මොකද්ද කියලා මේ රවුන්ද හතරක්ද හැඟීම් දැනෙනවා අපිට විතරක් හැඩයක් පේන්නේ නැහැ. හැඩයක් පේන්නේ. හැබැයි මූණේ හැඩේ පේනවා. දුක මූණ, සතුටු මූණ, තරහ මූණ, රෞද්‍ර මූණ. ඒ හැංගීම් තමයි. තරහ කියන්නේ හැංගීමක් නේ. නමුත් මුහුණෙන් පේනවා. ශාන්ත මහත්තයා කොහොමද අඳින්නේ? ඔව් දැන් මේක පැහැදිලි කිරීම සඳහා රේඛාවකින් මම මෙතන ඇඳලා පෙන්නන්නම්. ඉතාල සරලව. හැබැයි මේක මීට වඩා ගැඹුරුයි. දැන් උදාහරණයකට මේ තියෙන්නේ සතුටු මූණක්. මේත් එහෙමයි. එතකොට රේඛාවෙන් අඳිනකොට ඒක මේ තරම් ප්‍රබල නොවුනත් පැහැදිලි කිරීම සඳහා මම මේක ඇඳලා පෙන්නන්නම්. දැන් මෙන්න මිනිහෙක්ගේ අර මේ කියපු ස්කල් එක ඒකේ තියෙන දේවල් මේකම තියෙනවා කියලා හිතා ගන්න. දැන් තරහ ගියාපුවාම අපේ මේ මූණේ මොනවාද සිද්ධ වෙන්නේ? ඇහි බැම මෙන්න හැට වෙන ඊළඟදී නහයට මොකද වෙන්නේ? කටට මොකද වෙන්නේ? හරි. දැන් මේකම අපි ගමු අපිට සතුටක් ඇති වෙනකොට මොකද වෙන්නේ? දැන් මේ අඳින්නේ මේ තියෙන මෙතන මේ තියෙන මේ රූපේ. ඔබ මවා ගන්න මෙවැනි ඇස් නහය කට මෙතන තියෙන්නේ. මේක ඇතුලේ අපි සතුටු වෙනකොට අපේ මුහුණේ මොනවාද ඇති වෙන? මේ මූණමයි, මේ නහයමයි, මේ ඇස්මයි, මේ කටමයි. හැබැයි මේ වගේ වෙනත් දේවල් සිද්ධ වෙනවා. සතුට දැන් මෙතනම අපි වෙනස් කරගමු. කොහොමද දුක හිතෙනකොට? ඉරියව් වෙනස් වෙන්නේ නේද? පැහැදිලිව. දැන් මේක සරල පැහැදිලි කිරීමකට. කඳුලක් දෙකක් දැම්මොත් අඬනවා. තවත් අඬනවා. දැන් මේක අපි හොඳටම තරහ ගියපු කෙනෙක්. කොහොමද හොඳටම තරහ ගියපු කෙනෙක්? අපෝ බයිබේ. දැන් මේ හැඟීම් රස විඳින්න පුළුවන්නක්. දැන් ලංකාවේ හුඟ දෙනෙක් කියනවා විශේෂයෙන් මේ සමාජයට මට හම්බෙලා තියෙනවා ආචාර්ය මහාචාර්යවරුන් පවා කලාව ගැන සාකච්ඡා කරනකොට කියනවා අපි ඉතින් ඕක ඉගෙනගෙන නැහැනේ අපි ඕක දන්නේ නැහැ කියනවා. නමුත් මේක පොතේ පතෙන් ආයතනයකින් ඉගෙනගත යුතුයි. මං කියන්නේ නැහැ කියලා. හැබැයි අපි පරිසරේනුත් ඉගෙන ගන්නවා. ස්වභාව ධර්මයනුත් ඉගෙන ගන්නවා. සමාජයනුත් ඉගෙන ගන්නවා. මේක ඒ ඉගෙන ගැනීම තුළ අපි ආසන්නයේ සිටින කෙනෙක්. මං
විනාඩියෙන් ඉවර කරන්න. කොයි මොහොතේ හෝ ඔබ අහලා නැද්ද ඔබට සමීපව ඉන්න කෙනෙක් මොකද අද අප්සෙට් එකෙන් ඉන්නේ. ඔහු බෝඩ් එකක් ගහගෙන නැහැ අප්සෙට් එකෙන් ඉන්නවා කියලා. ඔබ අහලා නැද්ද ඔබේ සමීපයකගෙන් ඇයි අද 아무තු සතුටකින්? ඒ ඔබ රස විඳිලා තියෙනවා. ඔබ එවැනි ප්‍රශ්නයක් ඔබේ ජීවිත කාලය ඇතුළත ඔබ සමීප කෙනෙක්ගෙන් අහලා තියෙනවා නම් ඔබට හොඳ රස විඳීමේ හැකියාවක් තියෙනවා. ඔබ කළ යුත්තේ ඒක දියුණු කර ගැනීමයි. එවිට ඔබට හොඳ කලාකෘතියක් රස විඳීමේ හැකියාවක් ඇති වෙනවා. ඒක වෙනම විෂයක්. ඒක පොතෙන් කියලා දෙන ගයිඩ්ලයින්ස් අනුව ගිහිල්ලා එහෙම නැත්නම් සිලබස් එකක් අනුව ගිහිල්ලා රස විඳින්න ඉගෙන ගන්න බෑ. රස විඳින්න නිර්මාණකාරයෙක් කරන්නේ යම්කිසි කසිනයක්. නිර්මාණය කියන්නේ කසිනයක්. ඉලක්කයක්, මාර්ගයක් හදලා දෙනවා. ඒක හොඳ කලාකෘතියක් වෙන්නේ කලාකාරයා ඉලක්ක කර ප්‍රකාශනය ඉක්මවා ගිය රස විඳින්නාගේ දැනුම හා ඒක එකතු වෙලා උද්දීපනයක් ලැබෙනවා නම් පමණයි. හැඟීමට හැඩයක් නැහැ. එහෙම කියන්නත් බෑ. හැඩයක් හැඟීම තියෙනවා. හැඩ වෙනස් වෙනවා. හැඩේ පේනවා. හැඟීමක හැඩය තමයි ඔබ ඇන්දේ. ඒ වගේම දැන් හැඟීම පළ කරන විදිහනේ ප්‍රකාශන විදිහනේ මේ තරහ පේන්නේ මූණෙන් පේනවා. සතුට මොකද්ද කියලා හරියට කියන්න බෑනේ. ඒක හැඟීමක් නේ. මානසික ස්වභාවයක් කියමුකෝ අපි. හැබැයි හැඩේ පේනවා. දුක හැඩේ පේනවා. හැබැයි දුක ඇති වුනහම ශරීරය වෙන්නේ මොනවද? සතුට ඇති වුනහම ශරීරය වෙන්නේ මොනවද? තරහ ඇති වුනහම ශරීරය වෙන්නේ මොනවද? මොන හරි වෙනත් විපර්යාස වෙනවද? අපේ ශරීරයේ හැඩේ වෙනස් වෙනවද? ඇතුලේ හැඩේ වෙනස් වෙනවද කියන එක වෙනම ජීව විද්‍යාත්මක පිළිතුරක් වුණා කාරණාවක්. ශබ්දේනොත් ගඳේනොත් නෘත්‍යවලදී සංකේතවත්ව දක්වන ඉරියව් වලිනුත් සිද්ධ වෙන්නේ ඕකම තමයි. අර නොදැන කෙරෙන මේ ක්‍රියාවන් දැනුවත්ව වෙන කෙනෙක්ගේ මනස හැසිරීම සඳහා කලාව උපයෝගී කරගෙන කරනවා. හොඳයි මට අවසර දෙන්න පාලක මැදිරියට යන්න. පාලක මැදිරිය මගින් නිකුත් කරන පණිවිඩ කීපයක් සඳහා. හැඩ වැඩ ගැනයි මේ පාඩම. තිසජන්නායක මහත්තයා සත්ව ලෝකයේ ඉන්න හැඩකාරයෝ ගැන අපි ටිකක් කතා කළා. මනුෂ්‍ය ලෝකෙත් ඉන්නවනේ හැඩකාරයෝ ඉන්නවා, හැඩකාරියෝ ඉන්නවා. බලන්න ගීතවල, කවිවල හැඩකාරියන් ගැන කොයිතරම් අපූර්වට වර්ණනා කරලා තියෙනවා. සංදේශ සාහිත්‍යෙත් ඉන්නවනේ නේද සාන්ත කීරත් මහත්තයා? සෑහෙන්න හැඩකාරියෝ ඉන්නවා සාහිත්‍ය කෘතිවල. හැඩ වැඩ මදි නම් හැඩ කරලා ගන්නවා. දැන් මනාලිය හැඩ ගැන්වීම කරනවානේ. හැඩ ගන්නව නෑ ඒක දැන් රැකියාවක්. ඒක දැන් ලොකු ව්‍යාපාරයක්. හැඩ ගන්නන වැඩේ ලෝකේ තියෙන ලොකුම ව්‍යාපාරයක්නේ. නේද තිස්සජන ගණන් අය කරන්නේ නේද? ඔව් හැඩ ගන්නන වැඩේ ලොකු වැඩක්. ඔව්. දැන් අපි ගොඩාක් වෙලාවට ශාකවල හැඩ ගැන, සත්තුන්ගේ හැඩ ගැන, ඒ හැඩවල තියෙන වැඩ ගැන කතා කළා. දැන් අපි ඇත්තටම ඇවිල්ලා ඉන්නේ මේ මනුෂ්‍ය සිරුරේ තියෙන හැඩ ගැන කතා කරන්න. ඒකටම තමයි මේ මනුෂ්‍ය සිරුරේ හැඩය ඇතිකරන්න ප්‍රධාන වශයෙන් දායක වන අස්ථි පද්ධතිය කියන එක. මේ අස්ථි පද්ධතියේ හැඩයෙන් තමයි මනුෂ්‍ය සිරුරේ ඔබට කෙනෙක්ගේ පේන හැඩයට ප්‍රධාන වග කියන පද්ධතිය තමයි අස්ථි පද්ධතිය. දැන් මේකේ තියෙනවා අපි අපේ ශාන්ත සර් කතා කරා මේ චිත්‍ර ශිල්පියෙක් විදිහට කටයුතු කරනකොට මේ කාන්තාවගේ හැඩයයි පිරිමි හැඩයයි ඒ දෙක නිර්මාණය කරන්න ගියාම ඒක ඇත්තටම කලාත්මක වගේම ඒක විද්‍යාත්මක වෙන්නත් ඕනි. මොකද ඒක ඇතුලේ පොඩි විද්‍යාවකුත් තියෙනවා. දැන් මම මේකේ තියෙන අස්ථි මම අරගෙන ඔබට පෙන්වන්නම් මෙහෙම. මේකේ ඔබට පේනවද මෙන්න මෙතන තියෙනවා මෙන්න මෙහෙම අස්ථි දෙකක් තියෙනවා පේනවද? මෙන්න මෙහෙම තියෙන අස්ථි දෙකක් මේ තියෙන්නේ. මම මේ පාට කරලා පෙන්නන්නම් මේ අස්ථියයි මේ අස්ථියයි මේ තියෙන්නේ. දැන් බලන්න මේ අස්ථි වල මේ අතේ අස්ථි ගත්තොත් එහෙම මෙහෙම දික්කතටනේ තියෙන්නේ. මේ අස්ථි දෙක තියෙන්නේ මෙහෙම දේහය හරස් අතර තියෙන්නේ මෙහෙම තියෙන්නේ මේ අස්ථි. මේ ඔබට පේනව නේද? මේ අතරනේ තියෙන්නේ. මේක ඒ වගේම මෙන්න මෙහෙම ද්විත්ව නැම්මක් මේ විදිහට තියෙනවා.
දැන් මම කියනවා මේකේ මේ අස්තියට කියන්නේ අක්ෂකාස්තිය කියලා. මේකට සරලව කියනවා කොලබෝන් කියලා. අපිට උනත් මෙහෙම අල්ලලා බලපුවාම අතට අහු වෙනවා මෙහෙම. මෙන්න මේ අස්තිය මම වෙනම ඇන්දොත් මෙහෙම මේ අස්තියේ තියෙන්නේ මෙන්න මේ වගේ හැඩයක්. ඔන්නෝම හැඩයක් තියෙන්නේ. එතකොට මේ කොලබෝන් එකේ ස්වභාවය මත අපේ දේහේ කාන්තා සහ පිරිමි අයගේ හැඩයේ වෙනසක් ඇති වෙන්න ගන්නවා. ඒ තමයි පිරිමි අයගේ මේ කොලබෝන් එක මේකේ දිග වැඩි. මෙතන ඉඳන් මෙතන දිග වැඩි. මේ පැත්තේ දිග වැඩි. එතකොට ඒ කොලබෝන් එකේ දිග වැඩි වෙන හින්දා මේ උරහිස් දෙක අතර පළල වැඩි වෙනවා. අපි කියන්නේ සාමාන්‍ය විහාරයේදී කියන්නේ උරහිස් පළල් වෙනවා කියලා කියන්නේ. සාමාන්‍යයෙන් කුඩා අවදියේදී නම් මේ පොඩි ළමා කාලෙදී ඒක දකින්න ලැබෙන්නේ නැහැ. යෞවනෝදයට පත්වීමෙන් පස්සේ හෝමෝන ක්‍රියාකාරීත්වය නිසා මෙතන තියෙන අක්ෂකාස්ති දෙකේ වර්ධනය වැඩි වෙනවා. එතකොට මෙන්න මේ අතට තියෙන පළල මෙන්න මෙතන උරහිසයි මෙතන උරහිසයි අතර තියෙන පළල වැඩි වෙනවා පිරිමි ශරීරයේ. ඒ හින්දා තමයි මේ පැත්තෙන් පළල වැඩි වෙලා මේ විදිහට අපි කියන්නේ V shape කියලා. V shape එකේ හැඩයක් ඇති වෙන්නේ ඒකයි. ඒකනේ ඔය තරුණ පිරිමි ළමයි සෑහෙන උත්සාහ කරන්නේ මේ හැඩය තව දියුණු කරගන්න. එතකොට ඒ අක්ෂකාස්ති දෙකේ පළල වැඩි නිසා. එතකොට කාන්තාවකේ සාපේක්ෂව ගත්තහම මේ අක්ෂකාස්ති දෙකේ අතර පළල අඩුයි. ඒ නිසා උරහිස් දැන් සම වයසේ එකම වයසේ ගැහැණු ළමෙකුයි පිරිමි ළමෙකුයි ගත්තොත් පිරිමි ළමයාගේ අක්ෂකාස්ති වල දිග වැඩි. එතකොට මොකද වෙන්නේ? මේ පැත්තෙන් උරහිස් දෙක අතර පළල වැඩි. කාන්තාවගේ එම වයසෙම ඒ උරහිස් දෙක අතර පළල අඩුයි. ආන්නේ හින්දා එතනින් සෑහෙන දේහේ ගැහැණු පිරිමි හැඩවල වෙනසක් ඇති වෙනවා. ඊළඟට වැදගත්ම ඊළඟ බලපෑම තමයි මෙන්න මෙතන තියෙනවා අපි මේකට කියන්නේ මේ බේසම වගේ තියෙන්නේ. මේකට කියන්නේ ශ්‍රෝණි මේකලාව කියලා. මේ පැත්තේ තියෙන එක අස්තියකට කියනවා ශ්‍රෝණි අස්තිය කියලා. මේ අනිත් ශ්‍රෝණි අස්තිය. මේ දෙක එකට එකතු වුණාම අපි කියනවා ශ්‍රෝණි මේකලාව කියලා. නිකන් මේ ඔබට පේනවා නිකන් බේසමක් වගේ මෙහෙම තියෙන්නේ. මේ ශ්‍රෝණි මේකලාවේ මෙන්න මේ ශ්‍රෝණි අස්ති දෙක අතර පළල. මෙන්න මේ ශ්‍රෝණි අස්ති දෙක අතර පළල ගත්තොත් සාමාන්‍යයෙන් පිරිමි කෙනෙක්ගේ මේ දෙක අතර පළල මෙන්න මෙතන ඉඳන් මෙතෙන්ට තියෙන මෙන්න මේ පළල අඩුයි. සාපේක්ෂව අඩුයි. කාන්තාවගේ ඒකේ පළල වැඩි. ඒ නිසා මොකද වෙන්නේ? කාන්තාවගේ ශ්‍රෝණි මේකලාව පළල වැඩි නිසා මේ හරියෙන් ඒ කියන්නේ උකුල හරියෙන් ගොඩක් පළල් වෙනවා. එතකොට ඒ නිසා තමයි ඒ කාන්තාවගේ පුළු කුල කියන හැඩය එන්නේ. එතකොට බලන්න තනිකරම මේ අස්ථි පද්ධති ඇඟ ඇතුලේ තියෙන අස්ථි පද්ධතියේ හැඩය මගින් තමයි බාහිරට පේන හැඩය නිරූපණය වෙන්නේ. එතකොට ඒක ඇතුලේ විද්‍යාවකුත් තියෙනවා. ඒ වගේම ඒක ඇතුලේ කලාවකුත් තියෙනවා. ඒක ශ්‍රෝණි මේකලාවේ පළල වැඩි සාමාන්‍යයෙන් පිරිමි කෙනෙකුට වඩා කාන්තාවකගේ. එතකොට කාන්තාවකගේ එතකොට සාමාන්‍යයෙන් ශ්‍රෝණි මේකලාව හරිය අපි කියන්නේ සාමාන්‍ය විවාහාරය කියන්නේ උකුල කියලා. උකුල පළල් වෙන්න හේතුව තමයි ප්‍රධාන වශයෙන්ම පිරිමි කෙනෙකුට වඩා ශ්‍රෝණි මේකලාවේ පළල වැඩිවීම. දැන් මේ රූපේ බලපුවාම ඔබට පේනවා මේ මේල් කියලා තියෙන පිරිමි එක ෆීමේල් කියලා තියෙන ගැහැණු මේ ශ්‍රෝණි මේකලාව පිරිමි ශ්‍රෝණි මේකලාවට වඩා ගැහැණු ශ්‍රෝණි මේකලාවේ පළල වැඩි. පළල ස්වභාවයේ වැඩි ස්වභාවයක් තියෙනවා. ඒ නිසා තමයි ඒ හැඩයේ වෙනස එන්නේ. දැන් අපි සාමාන්‍යයෙන් දැන් මම සංසන්දනය කරන්නම් ඉස්සෙල්ලා මම සංසන්දනය කරේ ගැහැණු සහ පිරිමි මානවයනේ. එතකොට දැන් මෙහෙමත් ගන්න පුළුවන් අපිට. අපිට ගන්න පුළුවන් මේ මිනිස්සුයි ඒ කියන්නේ අපි මේ ද්විපාද සංචරණය පෙන්වන පූර්ණ ඍජුකාය විලාසය. ඒ කියන්නේ මේ කකුල් දෙකෙන් හිටගෙන ඉන්න. හිටි ගමන් සමහර සත්තු බොහොම චූටි වෙලාවකට කකුල් දෙකෙන් හිටගෙන ඉන්න අවස්ථා තියෙනවා. නමුත් සිව්පාවෝ ඒගොල්ලෝ කකුල් හතරෙන් ගමන් කරන්නේ. එතකොට අපිත් මුලදිම එහෙම ස්වභාවයක් තිබිලා පස්සේ පරිණාමයේදී අත් දෙක සම්පූර්ණයෙන් සංචරණයෙන් නිදහස් වෙනවා. නිදහස් වෙලා මෙහෙම කෙලින් ඉන්න තත්ත්වයටපත් වෙනවා. එතකොට දැන් මෙතන තියෙන්නේ ශ්‍රෝණි මේකලාව.
ඔබට තේරෙනවද මේ උදර කුහරේ මේ තියෙන ඔක්කොම අවයවවල සම්පූර්ණ බර එතකොට එන්නේ ශ්‍රෝණිමේ කලාවට. ඒ නිසා තමයි මේ ශ්‍රෝණිමේ කලාව මිනිසාගේ ශ්‍රෝණිමේ කලාව මෙහෙම පළල් බේසමක හැඩය ගන්නෙ. එතකොට අර උඩින් තියෙන අවයවවල නැත්තම් උදරයේ හරිය තියෙන අවයවවල මෙන්න මෙහෙමනම් උදරයේ තියෙන ඒ අවයවවල බර දරා ගන්න පුළුවන් විදිහට තමයි මේ ශ්‍රෝණිමේ කලාව පළල් හැඩයකට ඇවිල්ලා තියෙන්නේ අපේ මේ ඍජු විලාසය නිසා. දැන් සතෙක් ගත්තොත් ඒ සිව්පා සතෙක් ගත්තොත් එයාලගේ ශ්‍රෝණිමේ කලාවේ තියෙන්නේ මේ මෙන්න මේ වගේ හැඩයක්. ඒ කියන්නේ බේසන් හැඩයක් නෙමෙයි බාල්දි හැඩයක් තියෙන්නේ. ඒ කියන්නේ දැන් මම මේකට අනිත් කැලි ටික ඇඳලා පෙන්නන්නම් මෙහෙම. එයා මෙහෙම ගත්තොත් එහෙම මේ විදිහට වලිගේ තියෙනවා කියලා ගත්තොත් මේ සතෙක් නම් මෙයාගේ බඩේ තියෙන බඩවැල් වගේ ඒ අවයව ටික ගත්තොත් ඒ අවයව ටික ඒවා දැන් මම මෙහෙම අඳින්නම් ඒ අවයව ටික මෙහෙම ඒ ටිකේ බර ක්‍රියාත්මක වෙන්නේ මෙහෙම පල්ලෙහාටනේ මෙහෙමනේ. මොකද මෙයා කකුල් හතරෙන් ඉන්නේ. එතකොට මේ අවයව ටික මේ පැත්තට ඒකේ බර ක්‍රියාත්මක වෙන්නේ නැහැනේ. නමුත් අපි කකුල් දෙකෙන් හිටගෙන ඉන්නකොට මෙහි තියෙන මේ අවයව ඔක්කොගේම බර ක්‍රියාත්මක වෙන්නේ ශ්‍රෝණිමේ කලාව දෙසට. මේ පැත්තට ක්‍රියාත්මක වෙන්නේ. බැරි වෙලාවක්වත් අපේ ශ්‍රෝණිමේ කලාව අර මේ වගේ පළල් ව්‍යුහයක් වෙන්නේ නැතුව මේ වගේ වුණා නම් එහෙම පටු ව්‍යුහයක් වුණා නම් මේ වගේ බාල්දිය වගේ වුණා නම් එහෙම මේ අවයව ටික ඔක්කොම මේක ඇතුලේ හිර වෙන තත්ත්වයටපත් වෙනවා. බලන්න ඒ ශ්‍රෝණිමේ කලාවේ හැඩය වෙනස් වෙලා තියෙන්නේ අපේ ඍජුකාය විලාසයත් නිසා. ඒ ඍජුකාය විලාසයට ගැලපෙන විදිහට තමයි මේක පළල් බේසමක හැඩය අරන් තියෙන්නේ. එතකොට අර අවයව ටික හොඳට මෙහෙම අල්ලගෙන දරාගෙන ඉන්න පුළුවන්කම තියෙනවා. කකුල් හතරෙන්ම ඉන්න සත්තුන්ගේ ඒ බඩවැල් ඇතුළු උදර අවයව වල බර ක්‍රියාත්මක වෙන්නේ මේ පැත්තටනේ මෙහෙට ක්‍රියාත්මක වෙන්නේ නැහනේ. ඒ නිසා ඒගොල්ලන්ගේ ශ්‍රෝණිමේ කලාව එච්චර පළල් ව්‍යුහයක් වෙන්නේ නැහැ. අපිට තියෙන බේසමක හැඩය ශ්‍රෝණිමේ කලාවක් ඒ සිව්පා සතුන්ට තියෙන නිකන් බාල්දියක් වගේ හැඩති ශ්‍රෝණිමේ කලාවක්. ඒ කියන්නේ සතාගේ ජීවන විලාසයට ගැළපෙන විදිහට අස්ථි පද්ධතියෙත් හැඩතලවල වෙනස්කම් තියෙනවා. දැන් අපි මිනිසෙක්ගේ කොඳු වැටපෙළ ගත්තොත් මේ කොඳු වැටපෙළේ ඔබට පේනව නැත්නම් එහෙම නැත්නම් කෂේරුවේ ඔබට පේනවා කෂේරුව කියන්නේ මෙහෙම තනි කෙලින් තියෙන මේ අවයවයක් නෙමෙයි. මේකේ තියෙනවා විශේෂ නැමි කීපයක්. මෙන්න මේ බෙල්ල හරියෙන් ඔහොම නැමිලා තියෙනවා. ආයෙ මෙහෙම ගිහිල්ලා ආපහු මේ ඉන හරියෙන් ආපහු ඇතුළට ගිහිල්ලා ආයෙ මෙහෙම ඇවිල්ලා තියෙනවා. එතකොට අපි කියනවා මේවට කෂේරුවේ පවතින වක්‍ර කියලා. එතකොට ඇත්තටම කෂේරුවේ මේ වක්‍ර තියෙන්නේ මොකටද? අපි දරුවෙක් උපදිනකොට මම දල වශයෙන් තනි රේඛාවකින් පෙන්නන්නම්. දරුවෙක් උපදිනකොට එයාගේ කෂේරුවේ තියෙන ඔන්න වගේ සී හැඩති වක්‍රයක්. ඒකට අපි කියන්නේ ප්‍රාථමික වක්‍රය කියලා. ඊට පස්සේ දරුවෙක් ඉපදිලා මාස 3ක් විතර වගේ යනකොට මෙන්න මෙහෙම තත්වයක් ඇති වෙනවා. මේ බෙල්ලේ මෙන්න මෙහෙම වක්‍රයක් ඇති වෙනවා කෂේරුවේ. ඔන්නෝම චූටි වෙනසක්. හැබැයි ඔබට පේනවා මේ පැත්තෙන් බලපුවාම මේක අපිට පේන්නේ මෙහෙම අවතලයිනේ. මෙතන බලපුවාම මෙතන මේකේ පොඩි උත්තල ස්වභාවයක් මේ පැත්තෙන් බලපුවාම ඇති වෙනවා. එතකොට මේ ඉපදිච්ච ගමන් මේ ඉපදිලා මාස 3 ගත වෙනකොට මෙන්න මේ බෙල්ලේ මේ ඇති වෙන වක්‍රයට කියන්නේ ග්‍රයිවී වක්‍රය කියලා මේ හැඩය. මේ හැඩය ඇති වුණාට පස්සේ තමයි යාට ඔළුව ඔහොම කෙලින් තියාගෙන ඉන්න පුළුවන් වෙන්නේ. ඒතර අර මුණින් අතට පෙරලිලා අපි අර පොඩි ෆොටෝ එකක් එහෙම අරන් තියාගෙන තියෙන ගොඩක් අයගේ මුලදිම අපි ඉපදිච්ච ගමන් මේ විදිහට තියෙනකොට අපි හැම වෙලාවෙම මේ උඩු බැලිය අතටම තමයි ඉන්නේ. මාස 3ක් ගත වුණාන් පස්සේ අපි මෙහෙම මුණින් අතට පෙරලිලා අත්ත තියාගෙන ඔළුව උඩට උස්සගෙන ඉන්නවා. ඔළුව උඩට උස්සගෙන ඉන්න පුළුවන් වෙන්නේ මෙන්න මේ හැඩය ඇති වුණාට පස්සේ. ඊට පස්සේ තමයි මාස 7-8 විතර ගත වුණාට පස්සේ සම්පූර්ණ වෙනකොට මේ හැඩයේ මෙන්න මෙහෙම ඇවිල්ලා මෙහෙම ගිහින් මෙන්න මෙහෙම හැඩයක් කෂේරුවේ එනවා. මේ හැඩය ආවන් පස්සේ තමයි අපිට කඳ මෙහෙම කෙලින් තියාගෙන වාඩි වෙලා ඉන්න පුළුවන් ස්වභාවයක් එන්නේ. ඒතර සම්පූර්ණයෙන්ම වර්ධනය වුණාට පස්සේ මෙතන මේ පැත්තෙන් බලපුවාම මම මේ කියන්නේ මෙතන උත්තල හැඩයක් තියෙනවා. ආපහු මෙහෙම ගිහිල්ලා
ඊට පස්සේ ආයේ මෙතනිනුත් ආයේ උත්තල හැඩයක් තියෙනවා. මේවට නම් වෙනම තියෙනවා විද්‍යාවේදී. මේකට කියනවා ග්‍රයිවී වක්‍රය කියලා. මේකට කියනවා උරස් වක්‍රය කියලා. මේකට කියනවා කටි වක්‍රය කියලා. මේකට කියනවා ත්‍රිකාස්තික වක්‍රය කියලා. මේ බලන්න මේ මිනිස් රූපයක් අඳිනකොට අපේ චිත්‍රගුරුතුමා ඒක පැහැදිලි කරයි මේ මිනිස් රූපයක් මෙහෙම අඳිනකොට මේ හැඩය එනවා. මේ හැඩය එන්නේ කෙලින්ම කෂේරුවේ තියෙන හැඩය නිසා. බැරි වෙලාවත් මේ කෂේරුව ඔහොම නැතුව තනි කෙලින් මේ වගේ තිබුණ එකක් වුණා නම් එහෙම මිනිසුන්ගේ හැඩේ මොන වගේ වෙයිද නිකන් බැරල් වගේ වෙයි. කිසිම හැඩයක් නැති ස්වභාවයක් වෙයි. හැබැයි මෙහෙම තිබිලත් සමහර අයගේ මේවට මේද වැඩිපුර පිරුණාම ඒ හැඩේ එනවා. ඒකට කරන්න දෙයක් නැහැ. ඒක උප්පත්ති දෝෂයක් නෙවෙයි අපි හදාගත්ත එකක්. ඒ වගේම තමයි මේ කෂේරුවේ පවතින මේ හැඩ හැමෝගෙම මෙහෙම්මම එනවයි කියලා අපිට කියන්න බෑ. අර සමහර වෙලාවට ස්කොලොසිස් කියලා රෝගයක් තියෙනවා. ඒකෙදි මේ කෂේරුවේ හැඩ වෙනස් වෙනවා. ඉතා කලාතුරකින් සමහර දරුවෝ උපදිනවා මේ කෂේරුවේ මේ වගේ හැඩ වෙනස් වෙලා. ඒතකොට එහෙම වෙනස් වෙලා ඉපදුනහම ඉතින් අපිට ඒ බැලුවහමම ඒ හැඩේ වෙනස හොඳටම පේනවා. ඉතින් එවැනි අවස්ථාවලදී ඉතින් ඒකට බොහොම වියදම් අධික ශල්‍ය කර්ම තියෙනවා. ඒවා මගින් ඒවා නිවැරදි තත්ත්වයට පත් කරන්න පුළුවන්. ඉතින් මේ කෂේරුවේ හැඩය දේහයේ හැඩයට තදින්ම බලපානවා. ඒ වගේම තව දෙයක් කියන්න ඕනේ. මේක තනි කෙලින් තිබුණා නම් අපිට මෙහෙම හොඳට සමතුලිතව ඉන්න බෑ. මොකද ඒක භෞතික විද්‍යාත්මක ප්‍රශ්නයක්. ගුරුත්ව කේන්ද්‍රය පිළිබඳව මේ හැඩය මගින් අපිට සන්තුලනය කිරීමේ හැකියාව දේහේ ඇවිදිද්දි දුවද්දි දේහයේ කෙලින් තියාගෙන ඉඳීමේ හැකියාව වැඩි වෙනවා මේ හැඩය නිසා. ඔව් දැන් මේ රූපේ ඔය මුලින්ම තියෙන්නේ මම අර කිව්ව ලදරුවාගේ මුලින්ම තියෙන හැඩය අර දෙවෙනියට තියෙන්නේ මං ඉස්සෙල්ලා කිව්ව විදිහට මුණින් අතට මේ ඉඳගෙන ඔළුව කෙලින් තියාගැනීමේ හැකියාව වෙන්නේ අර ග්‍රයිවී වක්‍රය ආවහම. කෂේරුවේ වක්‍ර ටික ඔක්කොම සම්පූර්ණ වුණාම තමයි අර තුන්වෙනි රූපේ තියෙන විදිහට කෙලින් ඉඳීමේ හැකියාව ලැබෙන්නේ. ඔව් මෙන්න මේ විදිහට තමයි මනුෂ්‍යයාගේ දේහයේ හැඩය මේ හැඩය එන්නේ කෙලින්ම ඔබට පේනවා. ඒ ඇඟ ඇතුලේ ඇඳලා තියෙන කෂේරුවේ තියෙන වක්‍ර ටික මගින් තමයි මේ දේහ හැඩය සම්පූර්ණයෙන්ම ලැබෙන්නේ. ඒ වගේම අපි නොහිතන පුදුමාකාර හැඩයන් අපේ දේහයේ තියෙනවා. මේ බලන්න මේ තියෙන්නේ මේකට අපි කියන්නේ ඌර්වාස්තිය කියලා. මේ ඌර්වාස්තිය කියන එක තියෙන්නේ මම මෙතනින් පෙන්නන්නම්. මේ ඌර්වාස්තිය කියන එක තියෙන්නේ මේ මම දැන් අල්ලගෙන ඉන්නේ ඌර්වාස්තිය කියන කොටසෙන්. ඒතර අපිට හිතා ගන්න පුළුවන් කකුලේ කොයි හරියද කියලා. මේ අල්ලගෙන ඉන්නේ ඌර්වාස්තිය කොටසෙන්. ඒක මේ ශ්‍රෝණි මේකලාවට තමයි සම්බන්ධ වෙන්නේ. ඔබට පේනව නේද මෙතන මේ තියෙන ශ්‍රෝණි මේකලාවට සම්බන්ධ වෙන්නේ. බලන්න මේ හැඩය දිහා බලන්න මේ මෙතන බෙල්ල වගේ හීන් වෙච්ච කොටසක් තියෙනවා. ඊට පස්සේ මෙතන තියෙනවා නිකන් බෝලයක් වගේ කොටසක්. ඊට පස්සේ ඔබට පේනවාද මේ ශ්‍රෝණි මේකලාවේ තියෙනවා මෙතන මේ අවපාතනයක්. බලන්න මේ හැඩ දෙක ගැලපෙන හැටි. මේක බෝලයක් මේක කුහරයක්. දැන් මේ බෝලය මේ කුහරය අස්සට යනවා. ගියාට පස්සේ මේක මෙහෙම මේක ඇතුලේ මෙහෙම කරකවන්න පුළුවන්. අපි කියන්නේ මේකට ගෝල කුහර සංදියක් කියලා. මෙහෙම කරකවන්න පුළුවන්. මේක ලබා දෙන්නේ මේ හැඩ දෙකෙන්නේ. එක අස්තියක තියෙනවා බෝලයක්. බලන්නකො බෝලයක් විදිහටම හැඩ ගැහිලා හැදිලා තියෙන හැටි. ඒකට ගැලපෙන්න මේකේ තියෙනවා කුහරයක්. ඒ කුහරය අස්සට මේ බෝලය බැස්සට පස්සේ මේ හැඩ දෙක ගැලපුණාට පස්සේ මේක මේ විදිහට චලනය කරන්න පුළුවන්. මේ විදිහට චලනය කරන්න පුළුවන්. එතකොට දැන් අපේ කකුලේ පහළ කොටස අපිට මෙහෙම චලනය කරන්න පුළුවන් වෙලා තියෙන්නේ ඒක නිසා. හැබැයි අපි කොහේ හරි ඇදගෙන වැටුණාට පස්සේ මෙන්න මෙතනින් මේක කැඩෙන්න ඉඩ තියෙනවා. ආන්නෙම කැඩුනොත් එහෙම කකුල හොල්ලන්න බැරි තත්ත්වයටපත් වෙනවා. ඒ නිසා ඒවත් පරිස්සම් කරගන්න ඕනේ. එහෙම බලපුවාම අපිට පේනවන්නේ අස්ථි සැකිල්ලේ කොච්චර ගැළපෙන හැඩතල තියෙනවද? ඒ හැඩවල වැඩත් පේනවනේ. ඒ කියන්නේ මේ හැඩ සහ ඒ හැඩයක් පිහිටලා තියෙන්නේ ඇත්තටම මොකක් හරි වැඩක් සඳහාම තමයි. හැම හැඩයකටම වැඩක් තියෙනවා. පිටත් එහෙමයි ඇතුළෙත් එහෙමයි බලාගෙන යනකොට අර කොඳුනාරටිය ගැන තිස්ස මහත්තයා කියද්දි මට මතක් වුණේ සමහර අය මේ නිකන් බයිසිකල් හැන්ඩල් එකක් ගිල්ලා වගේ ඉන්නේ. සමහර අය එහෙම ඉන්නව නේද? ඉන්නවා. සමහර අය මේ පේශි ඕනිවට වඩා වර්ධනය කරගන්න ගියාම ඒ පේශි හැදුනම් පස්සේ පේශිය අනවශ්‍ය ලෙස විශාලව වර්ධනය වුණාම මේ අතේ පේශියයි මෙතන පේශියයි
අතර මෙහෙම සමපාත කරගන්න බැරුව මේ පේශිය වර්ධනය වෙලා වැඩි වුණායින් පස්සේ මේ දැන් අපේ වගේ මෙහෙම එන්නේ නැහැ. ඔන්න ඔහම තමයි ඉන්න වෙලා තියෙන්නේ. ඒතර ඔහොම තමයි ඇවිදිනකොටත් ඇවිදින්න වෙන්නේ. ටිකක් අර ඔබ තුමා කිව්වා වගේ බයිසිකල් හැන්ඩල් එකක් ගිහුවා වගේ ගිල්ලා වගේ වෙනවා. ශාන්තක හිරත් මහත්තයා කලාකරුවට තියෙනවනේ නිදහසක් විද්‍යාවට නැති නිදහසක් කලාවට තියෙනවා. දැන් රූප වුණත් දැන් ඔය බයිසිකල් හැන්ඩල් එකක් ගිල්ලා වගේ අඳිනවා. ඕක කවුරු නඩු දාන්නේ කාකුල් අඳිනවා දිගට. නේ? අත් අඳිනවා දිගට. ඒක තමයි පරිකල්පණයෙන් ඔහු මවනවා අමුතු මූණ අඳිනවා දිගට. දැන් කාටුන් ශිල්පීන් එහෙම ඔය නිදහස බරපතල ලෙසම පාවිච්චි කරනවා නේද? ඊළඟට එකේ තියෙනවා නිරූපණ චිත්‍ර ශිල්පය කියලා. දැන් ඒක කලාවේ ඇතුළේ තියෙන විවිධ ප්‍රභේද. දැන් පුවත්පතක නිරූපණ ශිල්පය අති ප්‍රබලයි. ඒ වගේම කාටුන් ශිල්පයත් අති ප්‍රබලයි. එතකොට ඒවා හරහා වචන 1000කින් සමහර විට කියලා ඉවර කරන්න බැරි එහෙම ප්‍රකාශනයක් ඉතා සරලව සාමාන්‍ය රසිකයන්ට සාමාන්‍ය පාඨකයන්ට ඉදිරිපත් කරන්න අපිට පුළුවන්කම තියෙනවා. මේකෙදිත් හැබැයි අර කියන මේ අපේ තිසස කියපු කාරණා මත ඉඳගෙන ඒවා වැඩි දියුණු කිරීම හෝ අඩු කිරීම තුළ තමයි මේක සිද්ධ වෙන්නේ. එතකොට අපි ඇහෙන් දකින දේ අපි හැමෝම දකිනවා. ඒ හැමෝම දකින දේ සරලයි සුලභයි. මේ සරල සුලභ දේ අපි අපේ ප්‍රකාශනය සඳහා යම් යම් කාරණා එකතු කරලා දැන් උදාහරණයකට ගත්තොත් අපේ අම්මලා කුස්සියේ හදන ව්‍යාංජනයක් අපි කියමු කංකුම් ව්‍යාංජනයක් කියලා. එතකොට අපි කඩාගෙන එන කංකුම් කොලේ ඒ විදිහටම අරගෙන අපි කන්නේ නැහනේ. ඒකට පොල් දානවා, ඒකට මිරිස් දානවා, තුන පහ දානවා. ඒක පදමට එක්කෝ තෙලෙන් ටෙම්පරාදු කරගන්නවා. මේ වගේ යම් යම් දේවල් එකතු කරලා අලුත් රසයක්, අලුත් ගුණයක් අපේ ශරීරයට එකතු කරලා දෙන්න අරක හදනවා. එතකොට දැන් කාටුන් කලාවේදීත් ඉතා සරලව ඔබට පෙනෙයි මේ එහෙම ඇඳපු නිර්මාණ දැන් සුළු ඉඩක් ඇතුලේ අපිට පුළුවන් වෙනවා වෙනස් හැඟීමක් ඇති කරලා දෙන්න. උදාහරණයකට දැන් මම ඇඳපු කාටුන් එකක් ඇති ඒකෙන් පෙනේ මෙතන ඇඳලා තියෙනවා විශාල වශයෙන් කලබගෑනින් යන මිනිස්සු ගොඩක්. එතකොට මෙතන ඇඳලා තියෙනවා පිළිවෙලකට දුර තියාගෙන යන මිනිස්සු ගොඩක්. මෙතන ඇඳලා තියෙනවා අද අපි කතා කරන විශේෂ කාරණා කොවිඩ්. කිසි පිළිවෙලක් නැතුව එක ගොඩේ අපි යන්න එපයි කියලා කියද්දි අපි කොවිඩ් හදා ගන්නවා කියන එක. යම් දුරක් ඇතුව ගියපු තැන කොවිඩ් ඉන්නේ දුරෙන් පොඩිවට. එතකොට අපි සංකේතාත්මකව ප්‍රකාශ කරනවා ඕනම කෙනෙකුට කියන්න පුළුවන් පරිච්ඡේදයක් ලියන්න පුළුවන් කාරණාවක් සරලව කෙටියෙන් කියනවා. එතකොට නිරූපණ චිත්‍රය කියන එකේදීත් එතෙන්දෙත් සිද්ධ වෙනවා සමහර විට අපිට කියන්න ඕන දේ අපි කියනවා විශාල බලපෑමක් ඇති කරනවා. දැන් මේකට වර්ණ එකතු කරගන්නත් පුළුවන්. විශාල අඳුරක් මේක ඇතුලේ තියෙන්න පුළුවන්. ඒ අඳුර ඇතුලේ ඉන්නවා අම්මා කෙනෙක්. එයාගේ කුඩා දරුවා තුරුල් කරගෙන එතකොට ඒ ඇඳෙන විලාසය අනුව අපි පෙන්නනවා මේ දැවැන්ත සමාජ ක්‍රියාවලියක් එහෙම නැත්නම් බලවේගයක් අර කුඩා දුප්පත් අම්මව
පීඩනයට පත් කරා කියලා. එතකොට මේකට අදාළ සමහරට කවියක් මේකට එකතු වෙන්නත් පුළුවන්. එතකොට ඒක පෙන්වන්න අර ස්වභාවික අපි ඇහෙන් දකින දේ ඒ විදිහට මේක ඉදිරිපත් කරොත් එතන තියෙන්නේ සමහරට ඡායාරූපයක් වෙන්න පුළුවන්. එතකොට ඡායාරූපයකට කරන්න බැරි නමුත් නිර්මාණාත්මකව ෂණිකව හැඟීමක් ලබලා දෙන්න අපිට පුළුවන්කම තියෙනවා නිර්මාණ ශිල්පීන්ට. එතකොට නිර්මාණ ශිල්පීන් එවැනි මානසික ශක්තියක් සහ ශිල්පීය හැකියාවක් ගොඩනගන්න නම් අභ්‍යාස කරන්න ඕන. අනිත් කෙනෙක් අනුකරණය නොකරන්න ඕන. ඔහු බොහෝ දෑ කියවලා තියෙන්න ඕන. ඒ කියවපු දේවල් රස විඳලා තියෙන්න ඕන. රස විඳින්න තරම් දැනුමක් තමුන් ග්‍රහණය කරගන්න ඕන. මේක සඳහා තමයි අපේ විෂය පාඨමාලාව ඇතුලේ සෞන්දර්ය විෂය ඛණ්ඩයක් එකතු කරලා තියෙන්නේ. එතකොට මා නැවත වරක් කියනවා සියලු විෂයන් අවශ්‍යයි. ඒ සියලු විෂයන් සමබර කරන්න, සම්පින්ඩනය කරන්න අර හොද්දට ලුණු ටිකක් ඕන වගේ, මිරිස් ටිකක් ඕන වගේ, තුන පහ ටිකක් දැම්මොත් අපේ ශරීරයට එන විවිධ රෝගාබාධ වලින් ශරීරය සුවපත් වෙනවා වගේ කලාවත් මිශ්‍ර වුණොත් ඒ ජීවිතය යහපත් වෙනවා. ඒක කුඩා කාලෙදීම සිදු වෙනවා නම් ඒකයි වැදගත් ටෙලිවිෂන් ඉස්කෝලේ පණිවිඩය එයයි. හොඳයි. විද්‍යාව සහ කලාව එක පාඩමක් බවට අපි පත් කළා. ඒ ටෙලිවිෂන් ඉස්කෝලෙන් අපි තවත් පාඩමකින් මුණ ගැහෙමු. අපේ ප්‍රකට ජීව විද්‍යා ගුරුතුමා තිස්සජන්නා ගුරුතුමාට අපේ ස්තුතිය පුද කරනවා. ඒ වගේම රාජ්‍ය සම්මාන දිනු නිර්මාණ ශිල්පී පුවත්පත් කලාවේදී අපේ ශාන්තකේ හේරත් ගුරුතුමාටත් අපේ ස්තුතිය ගෞරවය පුද කරනවා. නැවතත් ටෙලිවිෂන් ඉස්කෝලේ වැඩසටහනේ මුණ ගැහෙමු. ආයිබෝවන්.